මේ කොල්ලන් ඉන්නවද? කවුද එන්නේ? ඒ යාළුවනේ මේ ගන්න යන්නේ ගමේ කොල්ලෝ ක්‍රිකට්. ඉතින් ගාන්න දින්න ඕරක් දෙනවා. ඔයාට ගාන්න දින්නේ ඈත ගාන්න දින්න කොහේ යන්නයි ගාන්න දින්නේ. ගිෆ්ට් එකක් දීලා දින්න ඔය ගිෆ්ට් එක මුන්. ඉංගිලෝ අපිවත් දන්නේ නෑ. දාපන් ඕවරේ පලයන් එන්න. දාපන් එක පාර හයයි. ගායිස් මූට අඩන්න දෙන්නේ අපි අද. බලමු පළවෙනි පාරෙන් අවුට් කරන්න පුළුවන්ද කියලා. අම්බෝ තා පොඩ්ඩෙන් අවුට්. ගායිස් මෙයා කොහේ දානවද මන්දා මෙයා මේ තැන් තැන් වලට දානවා බෝලේ ගන්නත් බැහැ. බලමු ට්‍රයි එකක් දීලා. හරි දැන් දෙවනි බෝලේ ගායිස්. අම්මට සිරි කකුලෙන් අල්ලන්න ගිහිල්ලා බෑ හිටියා. බලමු ට්‍රයි එකක් දීලා ගායිස් මූ අවුට් කරලා දාන්න. ආයි හයයි ආ එනවා බෝල එනවා. හරි මූ ඕවර් එකට තාම හතරයි ගහලා තියෙන්නේ. ගායිස් බලමු. දැන් මං ලසිත් මාලිංග වෙන්න යන්නේ ගායිස්. මූට අඩන්න දෙන්නේ. අම්මට සිරි. හරි ලකුණ නෑ ලකුණ නෑ මං ලසිත් මාලිංග වුණා. ගායිස් ඔන්න දැම්මා. අප්පට සිරි මූ කෑවා අපරාධේ. තව එකක් තියෙනවා ලාස්ට් බෝල් ගායිස්. ඔන්න දැම්මා. හයක් ගහිත් දන්නෙත් නෑ. අම්මට සිරි අතේ ඇලිලා ගියේ ගායිස් කරන්න දෙයක් නෑ. තෑගි නෑ. අනේ මේ ආ ඉන්න ඉන්න කියනවා අල්ලගන්න ඕනේ. තෑගි දෙන්න ඌ දැන් තෑගි දෙන්නේ නෑ කියලා. දෙනවා ඉතින් අපි කොල්ලෝනේ ඉතින් අපි කොල්ලෝ. මොනවද දෙන්නේ? අම්මට සිරි. අඩෝ අඩෝ. යකෝ අඩෝ යාළුවනේ. මොකද්ද බං පාසල් එකේ?